කොහෙද තියෙන්නේ දන්නේ නෑ. මං දන්නේ නෑ. මං දන්නේ නෑ. මං දන්නේ නෑ. මොකද්ද බං ඔය ඇඳන් ඉන්නේ? උඹ දැන් ඇහුවේ. මේ දැන් ෆැෂන් එක උඹලා ගොඩ යවා උඹලා ගොඩ බොරු මල්සි දාන්න එපා. හරිද? ඔයාලා දාන මල්සි මට තේරෙනවා. නෑ උඹලා දන්නේ අපේ මූ මාත් එක්ක ගියේ බං නේද බං? කනවා තෝ තෝ කනවා මරාගෙන කනවා දැන්. මාත් එක්ක ගියේ නේද බං? ඔය අපි ගියේ හිඟුරක්ගොඩ පොළොන්නරුව පොළොන්නරුව හිඟුරක්ගොඩ මොනවද බං තියෙන්නේ? නදියාත් එකෙන් ගත්තේ බලපන්. තනි ආයේ මේ මාත් එක්කම මං දන්නේ නෑ. මං දන්නේ නෑ. මං දන්නේ නෑ. ගියා උඹනේ මාත් එක්ක ගියේ. බොරු මල්සි දාන්න එපා. හරිද? ඔයාලා දාන මල්සි මට තේරෙනවා. ඒ නෑ කියලා දියා උඹට මං කෝල් එකක් දියාට බං ගියේ. අපි දන්නේ නෑ. මාව චාටර් කරන්න එපා බං. වරින් බං යන්න දාගෙන නෑ ගියේ. ඊ මාර ෆැෂන් එකක් නේ බං. ඊ මාර ෆැෂන් එකක් නේ බං. මොකද්ද? අවුඩ? අන්දර උඹට වරෙන් අමුඩ පෙන්නන්න උඹට. වරෙන් අමුඩ පෙන්නන්න. මොකද්ද අමුඩ? ඊය බං ඕක ඇඳලා නඩ හොඳයි ඕක අර අමුඩයක් කියලා ගත්තා. The next day, the next day, the next day. මාත් දැක්කම ටික්ටොක් එකෙන් මාත් ගත්ත එක කල්යයක් බං. නෑ ඒ බං ඒ බං මං දෙන්නම් මං. අම්මා ඊ අලුත් ෆැෂන් එකක්. මං දන්නේ නෑ. උඹ කොහොමද මං දන්නේ නෑ. මං මොකද දන්නේ නෑ. උඹ ගොඩ යන උඹ ඉන්නේ ගොඩේ ඉන්නේ. නෑ මං දන්නේ නෑ. මොකද්ද මං දන්නේ නෑ. ඒ අම්මා හෙළුවෙන්ද හෙළුවේ ඒ ඊයවා ඔහොම හෙළුවෙන් ඉන්න එපා. මං දන්නේ නෑ. ඒ මොකද්ද බං කොහෙන්ද ගත්තේ? ඒ උඹලා ඔය ෆැෂන් වල ඉතින් අපි අලුත් ෆැෂන් වලට එනවා බං බලපන් ලස්සන මේ වගේ. විශාල කරදරයක් වුණා නේ මේක. ඒ උඹලා ඔය වදින්න එපා බං. උඹලා ටිකක් මේ මොකද්ද මේකක් තියා මේ ඒ ඒ මං දන්නේ නෑ. මං දන්නේ නෑ. අපි යනවා බං උඹලත් උඹලා ඔය ගොඩියොත් එක්ක බෑ බං මේ වගේ. ඕ ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. ඒ ඊය බං ඊය බං උඹ කලිසම දාලා නිදලා තියෙන්නේ. අයියෝ ඉනි ලැජ්ජා මේ නෑ බං. අයියෝ බං. යා උඹලා මොන ෆැෂන් එක අපි දන්නේ නෑ. මං දන්නේ මං දන්නේ නෑ. මං දන්නේ නෑ. The next day. එලා මේ පුතේ මල්ලි ගෙදරද? මං දන්නේ නෑ. දන්නේ නෑ කියන්නේ කො තෝ නෙමෙයිද ගෙදර හිටියේ? මං දන්නේ නෑ. ඉතින් මං ෆෝන් එක මං මොකද කරන්න නැතුව? අර බුසන්නේ බුසන්නේ බුසන්නේ. බුසන්නේ. මං දන්නේ බලහන්කෝ. මං දන්නේ නෑ. මං වෙලාවට තියනවා. හරි හරි. ඒ මට කෑල්ලක් දීලා බලයන් බං. ඒ නෑ නේ මොනවා. ඒ ඒ ඒ ඊයා ඒ උඹට මං නෑ. දන්න එපා දන්න එපා දෙන්නම්. ඒ මොනාද මේ ජෑම් පාන්නේ? ඔව්. මං කන්නේ. එහෙනම් නිකන් හිටියේ. මං කන්නේ. යම යම එකට යම උඹලා දිහා. යම යම එකට යම. ඔය බියල්ලට කතා කරා. අනේ ඔය ඔය ෆැෂන් ෆැෂන් බොරු ෆැෂන් කාරයන්ට කතා කරන්න එපා බං. ඔව් බං එකට හිතට ඉන්නේ. ආ ඔය කතා කරලා යම කතා කරලා. ආ කතා කරලා එන්න. යවා. වැරදිලා නේ. Happy කරගන්නත් ඇත. ඒ විශ්වාස යම යම. ඒ වියාල් වියාල් අර එන්නේ. ආ ඔව්. ඒ ඒක ඇටුණා බං. චූන් පාන් එකකින් ජෑම් අපි දන්නේ නෑ ඒක. අපි දන්නේ නෑ. මං දන්නේ නෑ. චූන් පාන් එකකින් ජෑම් පාන් වෙනවා කනවා. ඒ බෑ වගේ බං දැන් මට හරි නෑ මම දැන් බත් කාලා මේ ගෙදර රයිස් එක බං. එහෙනම් මං බත්. පිස්සු. ඔබ අප ගල්ලේ කල්ලා. අම්මට.. කරදරයක් වුණා නේ මේක. බලන් කමු ඈ. කතා කරපන්. දැන් තියලා නෑ බං. අපි දන්නේ. දන්නේ නෑ. ඒවා මුගේ කටේ තියෙනම දන්නේ ඇයි බං ඒ? ඔව් බං දන්නේ. ඒකට මුන් මොනවද කන්නේ? මං දන්නේ. ඔය ජෑම් බං අම්මා. ජෑම් නෑ. බං ටිකක් අවසාන ටික ගන්න. මේ බලපන් ජෑම්. රතු පාටට තියනවා මේ. මං රතු පාට වෙච්ච එක කොහොමද කන්නේ? උඹ උඹ අප්පා හරි කාබා නෑ මොනවද දන්නේ නෑ මුන්. ඔය සීරියස් රාමේ. ලොකඩ ලොකඩ උඹ යනවද නැද්ද? යනවද නැද්ද? කන් ඉතින් පොඩි වෙන පොඩි එක. යන් ආව්. මම බ ඈ ගන්න බෑ. ඈ ගහන්න එපා කො විහිළුවක් කරේ. මුන්ට විහිළු කරන්නේ නෑනේ. හ්ම්. කොහොම හරි? උඹට ගියා. අරන් බං යන්න. Run. The next day, the next day, the next day. ඒ අපිට උඹලා ආයෙ දකින්න වෙන්නේ නෑ බං. ඒ ඇයි බං? අපිට එංගලන්ත යන්න වෙලා බං අර අපේ කෝස් එකක් සමත් වුණානේ අපි. කෝස් එක සමත් වුණාට පස්සේ අපිට යන්න වෙලා බං. ඒ අපිව දාලා යන්න එපා බං. බය වෙන්න එපා බං මම රට ගිය ගමන් උඹලා දෙන්නව ගන්නවා. ඊසි බං මට ඒ ගියාට පස්සේ සල්ලි තමයි ඉතින් ජීවිතේ. බොරු මල්සි දාන්න එපා. හරිද? ඔයාලා දාන මල්සි මට තේරෙනවා. මම දන්නේ. කනවා තෝ. අපි යනවා කොල්ලෝ ටික. ගියා බං. ගියා බං. ගියා බං. ගියා. අපි 2,000 years later. උඹට මතකද බං අර සාරංග වයිචේ උන් දෙන්නව රට ගන්නවා කිව්වට ගත්තෙත් නෑ බං අපි. අපි උන්ට කෝල් එකක් ගමන් බං දැන්. අන්න බං උඹේ හොඳ අදහස. දැන් ගම් පොඩ්ඩක් ඉන්න. ඒ රින්ගින් යනවා බං. රින්ගින් යනවා. ඒ කෝල් එකක් අර ඉස්සරහ ඉක්මනට. මේ ෆෝන් එක. Hello? Hello. How are you? ඈ මොකේ? මේ කතා කරන්නේ සරංගද නැත්නම් චිහන්ද? නැත්නම් දෙන්නම ඔතන ඉන්නවද? අපි දන්නේ. මම දන්නේ. නේ. පොඩ්ඩක් කතා කරනවා බං. කවුද දන්නේ? දන්නේ. හෙලෝ? ඒ අපි දෙන්නේ නම් දෙයක් දන්නවා බං. කවුරු උස්සන්නද දන්නේ නෑ. බලන්න. කවුද වන්නේ? සුද්දෙක්ද කොහෙද? හෙලෝ මම බිහාන් කතා කරන්නේ අර නවිතත් එක්ක උඹලන්ට මතකද උඹලා ඒ ගමේ ඉඳලා අවුරුදු 3 කල කලින් උඹලා රට ගන්නවා කියලා ගමෙන් ගියේ. අපි දන්නේ. අපි දන්නේ. ආ මූ මේ කතා කරන්නේ බිහානේ බං අර අවුරුදු 3කට කලින් රට යනවා කියලා. ආ අර පැසන. ආ ඔව් අර පැසන. හෙලෝ හෙලෝ කොහොමද ඔය සැප සනීප බොල? ආ උඹලට මතකයි නේද? උඹලට නම් මතකයි මගේ නම මතක උඹට පැසන කියලාද? උඹලට හිටපන් මං ලංකාවට එනකන් ඈ හම්බ වෙනවා උඹලට හිටපන් කොහොමද හිටපන් හිටපන්. උඹ කවදද එන්නේ බොලේ? හෙලෝ මට අද රෑ ෆ්ලයිට් එක තියෙනවා. මම දැන් ඉන්නෙත් එයාපෝට් එකේ. එතකොට මම අනිද්දා රෑ විතර වෙනකොට එනවා. ඒ දවසේම උදේ උඹලා ගැන මං බලා ගන්නවා. හරිද? පොඩ්ඩක් ඉන්න. තෑගිත් තියෙනවා බය වෙන්න එපා.. ඊ බං අර ඌ තෑගිත් එක්කම බඩු දෙනවලු ගහයිද දන්නේ නෑ බං. දැන් අපි හෙට ජිම් යන් ඇඟ හදාගෙන ඉමු හොඳට. හෙට යන්න ඕනේ නෑ බං අදම යමන්. එහෙනම් දැන් යමන්. යමන් යමන් යමන්. ඔන් අල්ලගනින් ඈ. ඒ මචං බාර් ගහලා ඉවරයි බං. පිස්සු. යමන් දැන්. බං. යමන් යමන් වරෙන්කෝ. බාර් ගහලා ඉවරයි. උඹ එක පැත්තක එළිය. නෑ බං. අපිට කරනවා යමන් යමන් ගෙදර යමන් ඊට වැඩිය හොඳයි. ඔව් නේ නයිට් වැඩිය හොඳයි ගුටි කන්න. The next day. යමන් අතර දෙන්නෙක් ඉන්නවා හොඳ නෑ අහලා බලමු තාම කොහෙද. ඒ සාරංග ශිහාන් කියන්නේ කවුද දන්නේ නෑ මේ ගමේ කවුරුද? අපි දෙන්න සුද්දෝ ඇයි? ආ ඔයාලද? ඔයාලට මතකද ගිය සතියේ පෙරේදා ඔයාලට කතා කරා සුද්දු දෙන්නෙක් එංගලන්ඩ් ඉඳලා ධ්‍යාන. පැසන පැසන ආ හරි පැසන. ඒ උඹලා දෙන්නද බං? ඒ උඹලා වෙනස් වෙලා බං. ඒ උඹ ඊට වැඩිය වෙනස් වෙලා බං. මම ඔයාලට තෑගි අරන් ආවා. මේකේ තියෙන එංගලන්ත පාවිච්චි කරන iPhone එක. ඒක දිහා පවර් බැංක් එක. දවංගෝ. ඕක පවර් බැංක් එකක් වගේ තිබ්බට මේක මෙතන එබුවට පස්සේ ඔයාලට මෙතනින් ස්මාර්ට් එකේ වගේ iPhone එක වගේ ඇරෙනවා. උන්දකින් බොත්තම් බොත්තම් තුන. ඊට වඩා හොඳයි ඔයාගේ බටන් ෆෝන් එක. ඔයා දන්නවද? මේක තමයි එංගලන්ත පාවිච්චි කරන ෆෝන් එක. මේක තමයි එංගලන්ත වල iPhone 17 එක වගේ තමයි. මම බලන්න. තේනවද? අම්මට ඕකෙන් ඕන දෙයක් කරන්න පුළුවන්. මොනවද මේ? ඕකෙන් පුළුවන් දැන් මේ හිතන්නකෝ. දීපන් කියලා දෙන්න. මේක වෙන රූපයක්. ඒක එහෙම තමයි ඒ ෆෝන් එක දෙන්නේ. ඔය නවිත ඔය ගන්නකෝ මේක තමයි ඔයාට දුන්නේ එක. ඉස්සර හිටියා වගේ තාම පොඩි එකා නේ බං. මූ තාම හිත වෙනස් වෙලා නෑ හාද. වැටුණා නේ බං. චාටර් තමයි කමක් නෑ ඉතින්. දැන් ඔයාලට පේනවද මේ මේකේ මේ මෙතනින් ගිහිල්ලා ඔයාලට පේනවද මේ මෙතන තියෙන්නේ මේ ඉස්කොටුව. ඔයාලගේ තාමත් පංචරකම් වෙනස් වෙලා නෑ. මේක ඔබපු ගමන් ඔයාලට පුළුවන් ඕන ළඟ තියෙන ඕන එකක් පාවිච්චි කරන්න. ඕ ළඟ තියෙන ඕන ස්මාර්ට් දෙයක් පට ගාලා පාවිච්චි කරන්න පුළුවන්. හරිද අහගනි. අහගන්නවා තමයි උඹට පේන්නේ. එහෙනම් යාළුවනේ අපි අනිද්දාට රටින් යනවා. ශ්‍රී ලංකාවෙන් යනවා. ඒක නිසා මේ අපි පස්සේ දවසක එහෙනම් ආයෙ හම්බෙමු. යන්න යාළුවා. යන්න එක හොඳයි. යන්න එක හොඳයි. යන්න යාළුවා. එපා. අපි යනවා එහෙනම් ඈ. බායි යාළුවනේ. හොඳයි නේද? අර පොඩි එකා පොඩි කට්ටිය එහෙමයි නේ බං. ෆෝන් එකත් එක්ක උදුරනවා. Run.